මගේ නම කවිෂ. මං සේවන කළමයි. සේවන කළ සහ පැල්ලත්ත දෙක තමයි තියෙන්නේ. අම්පාර තියෙන පැල්ලත්ත එක. අපේ ලංකාවේ අපේ දේ. ලංකාවේ අපේ දේ. ඒ වගේ මේ මෙහෙ සීනි නිෂ්පාදන අපිට ඇතුළට වෙලා බලන්න බලමු. හරි. මෙන්න ඇතුළට බල මේ මේ උක්කුලින් තමයි මේ මණ්ඩපේ හදලා තියෙන්නේ. හරි. හරි. හන්දමයි මේ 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 මැප් එක කාගේද? මේ මැප් එක තමයි ඇවිල්ලා අපේ ලංකා සුගේගේ ස්පීතු නිෂ්පාදනය කරන මැප් එක. හරි. කියන්නේ මේකේ බ්‍රවුන් සුගර් හදලා ඉවරලා අතුරු ඵලයක් ලෙස අපි මොලැසස් වලින් එතනෝල් නිෂ්පාදනය කරන මේ පැකේජින්. හරි හොඳයි. මේ මේ කොහේ ආයේ මේ ෆැක්ටරියද? මේක සේවන කළා. මම ඔයාලට මම විස්තර කරන්න මෙහෙම. හරි. හරි. එතකොට හරි එහෙනම් ආයිබෝවන්. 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 මේ උද්දාක් කැදෙන්න අවුරුද්දක් කාලයක් යන එක හිටගොන් පස්සේ ප්ලෑන් ප්‍රිපරේෂන් එකක් කරලා ඉවරලා පොඩියට උද්දාණ්ඩු හිටවගෙන ගියාන් පස්සේ අවුරුද්දක වගේ කාලයක් යනවා සීනි මට්ටමට පත් වෙන උග්ගා. සම්පූර්ණ කාලේ ඊට පස්සේ අපි මේ ෆැක්ටරි එකට උද්දාස් ගෙනාන් පස්සේ මේ තියෙන පීට් ටේබල් එකට අන්ලෝඩ් කරාන් පස්සේ මේ කටර එකෙන් කැපිලා මිල් රෝල් වලින් ඇඹරිලා මේ ටැංක් වලට යනවා. ටැංක් වලින් මම අම්පාරේ මේ ආයතන වලින් ගිහින් තියෙනවා. ආ මේ අපේ එක සෙමිගවර්න්මන්ට් ගාන රජයේ 151යි පෞද්ගලික අපේ ආයතනයේ රාජ්‍ය සමාගමක් විදිහට ලංකා සම්පූර්ණම රාජ්‍ය හරි මේ තමයි බ්‍රවුන් සුගර් මැනුෆැක්චරින් ප්‍රොසෙසින්ග් මේකෙන් ඉවත ඒ කියන්නේ මේකේ බ්‍රවුන් සුගර් නිර්මාණය කරාන් පස්සේ අහක දාන දෙයක් තමයි අපේ මේ මේ මොලැසස් කියන්නේ. මේ මොලැසස් මේ තියෙන්නේ මේකින් මේක පෝර හදන්නත් භාවිතා කරන්න නෑ. මේකින් කරන්නේ මේක වෙලා සීනි නිෂ්පාදනය කරලා තවදුරටත් නිෂ්පාදනය කරන්න බෑ මේකෙන්. මේකෙන් ඊට පස්සේ මේක තමයි අපි එතරම් නිෂ්පාදනය කරන්න යවන්නේ. මොහොර නිෂ්පාදනය කරන්න යන්නේ මේ පෙරුම් මඩ කියන්නේ සීනි නිෂ්පාදනය කරද්දී මේකේ මේ පෙරුම් මඩ ඉවත් වෙනවා. ඒක තමයි සාමාන්‍යයෙන් මේ නයිට්‍රජන් ප්‍රසෙස් එකක් තියෙනවා. ඒකෙන් තමයි පොහොර නිෂ්පාදනය කරන්නේ.
මේකින් කරන්නේ ඊට පස්සේ මොලැසස් එක එනවා මේ ෆැක්ටරි එකට. මේක තමයි 96.4ක වොලියුම් එකකට ස්පීඩ් එකක් අපි නිෂ්පාදනය කරනවා. 96.4ක්. 4ක්. හොඳම උතුමාගේ නම? මම DDT ආනන්ද. සේවන කළා. අනේ කොහොම සතුටුයි එනම් ජයින් ජයම් වේවා. කොහොම ස්තුතියි. කොහොම ස්තුතියි. මේ කවුද මණ්ඩප් හැදුවේ? අපේ සිවිල් එකේ සෙට් එක තමයි කරේ. ඒ සෙට් එක ඉතාලම අගේ කරනවා. ඉතාලම නිර්මාණශීලී වැඩක්. මම දැකපු නිර්මාණශීලීම අල්ලත් අය අපේ කියන්නේ ඉතින් එක සෙට් එක එකතු වෙලා කරපු එකක්. සහ ඔබ සමාජෙත් එක්ක ඉන්න බව හොඳටම පේන්න තියෙනවා. බොහොම ස්තුතියි ජය වේවා ඔබට. හරි බොහොම ස්තුතියි. නාලක සේනාදීප. නාලක සේනාදීප. නාලක සේනාදීප. ඔව්. මේ අපි නිෂ්පාදන පෙන්වුවේ නෑ. අපි නිෂ්පාදන ටිකක් පෙන්නමු. මේ පිරිසිදු ඔක් පැණි. අද එතකොට පිරිසුදු උක් හකුරු මේ බලන්න පිරිසුදු උක් හකුරු අපි ගණ හකුරුයි පිරිසුදු උක් අකුරුයි අතර වෙනස පාට පොසත් බව බලන්න. ඒ වගේම මේ මෙතන තව එකක් තිබෙනවා මෙන්න මේ නිෂ්පාදනය මේ බලන්න මේ සීලුම නිෂ්පාදනය වෙනකොට ලංකාවේ නිෂ්පාදනය කරනවා ඉතාලම අගේ කරන්න ඕනි. ඒ වගේම මේ මණ්ඩප් එක නම් නවත මතක් කරනවා මේ ඉතාලම ලස්සනයි මම දැකපු හොඳම මණ්ඩප් එක විදිහට මේක නම් කරන්න පුළුවන්. හරි ඒ වගේම මේ කොකොනට් ඩෙවලොප්මන්ට් අතොරිටිකින් කරන ස්ටෝල් එකත් මේ ආකාරයෙන් තිබෙනවා. ලංකාවේ කොස් ආශ්‍රිත නිෂ්පාදන වගේම ලංකාවේ පොල් ආශ්‍රිත නිෂ්පාදනත් මේ වෙනකොට දැවැන්ත මට්ටමේ වැඩපිළිවෙලකට පැමිණ තිබෙන බව තමයි පේන්න තිබෙන්නේ. අයිබුවන් අයිබුවන් ඔබතුමාට අයිබුවන් ඔබතුමාගේ නම මාරසිංහ. මේ මං කරන ඒවා මේ පොල් ආශ්‍රිත නිෂ්පාදන කරන්නේ. ඔව් හෑන්ඩ්මේඩ් හෑන්ඩ්මේඩ් මේ වානිස් මොකුත් ගාලා නැහැ. තව අපි ගොඩක් තියෙනවා. මේ අපි පේජ් එකට ගියා නම් බලාගන්න පුළුවන්. රටවල් 9කට හරිනවා. උඹ රටවල් 9 කියන්නේ මේවා පුතා තමයි කරන්නේ. දැන් පුතා ගෙදර ඕඩර් ඒ කියන්නේ හදනවා. ඒ හදන ගමන් ඉතින් පුතා එnde හිටියේ මං එන්නේ පුතාට බාර දීලා තියෙන්නේ. කොහොම අගේ කරනවා ඔබතුමාගේ නිෂ්පාදන ජයෙන් ජයම වේවා. හරි අපි හම්බෙමු. හරි ගෙදර එන්න වෙලා. හරි අනිවාර්යෙන්ම එන්න. එන්න ඕනේ. හරි හරි. මට අයි නම්බර් එක දෙනවා. අපේ කම්පැනි නම්බර දෙන්නේ. ආ හරි මම කතා කරලා බලමු කන්ටැක්ට් කරන්න. දැන් බලන්න ඉතාම වැදගත්ම දේ තමයි මේ දේශීය කාඩ් එකක්. දේශීය කාඩ් එකක් දේශීය කාඩ් එකක්. ඒ වගේම ඉතාමත්ම වැදගත් රටේ නිෂ්පාදනයක්. හරි ඔබතුමාට ජය වේවා. හරි මම කතා කරන්න. දැන් මේ කොකරන්ට් ආස් නිෂ්පාදන ගොඩාක් තිබෙනවා. ඒ වගේම කුළුබඩු හා ඒ ආස් නිෂ්පාදන අලුයි මණ්ඩලය සංස්ථා කුළුබඩු තිබෙනවා. මේ ඊතර මෙතන තිබෙනවා ශ්‍රී ලංකා රබර් පරීක්ෂණ ආයතන විසින් කරන දැවැන්ත නිෂ්පාදන ගොඩාක් තිබෙනවා. ඉතින් මෙතනත් ගොඩාක් නිෂ්පාදන තිබෙනවා. මේ හැම දෙයක්ම ඉතාම අගය කරන්න ඕනේ. හොඳයි. මේ රටේ නිර්මාණකරුවන් මේ රටේ නව නිෂ්පාදකයන් කර්මාන්තකරුවන් මේ රටේ ප්‍රගමිත පුතරන් තම දායකත්ව ලබාගෙනලා අපි ජේ හෝල් එකට ගිහින් ජේ හෝල් එකේ AGM products. AGM products තමයි අපි. ඔබගේ ආයතන පිළිබඳව අඳිනීමක් කරන්න පුළුවන්ද? Sorry. ඔබගේ ආයතනය පිළිබඳව මොන වගේ නිෂ්පාදන කරන්න කියලා? අංකල්. අයිබෝන්. අයිබෝන්. ඔබතුමාගේ නම? මොහම්මඩ් ෆාරූක්. මොහම්මඩ් මහත්මයා ඔබගේ ආයතනයේ මට ඉතාම හොඳ සුවඳ ඇහෙන ආයතනයක්. මේ නිෂ්පාදන බොහොම ප්‍රණීත බවත් ඒ වගේ මේ වගේ තිබෙන වටිනාකම මම හොඳට දන්නවා. ඔබගේ ආයතනය කොයි කාලේද ආරම්භ කළේ? අපි 1990 ආරම්භ කරේ. 1990. දැනට මේ කොහේ බඩුද ඔබලා මිලදී ගන්නෙ? අපි මේක මෙහෙ රටේ හැද නිෂ්පාදන කරුවන්ගේ ගන්නවා. ගොවියන්ගෙන් ඒ ගුණාත්මක භාවයෙන් හොඳ බඩු ගන්නෙ. හොඳ මේ කුඩු බඩු නිෂ්පාදනය කරන්නේ. ඒ බඩු වෙන හොඳ සුවඳ. ඔව් අපිට මේ ගිය අවුරුද්දේ ජනප සම්මානයක් ලැබුණා. සබරගම් ෆෙස්ට් ලැබුණා. ඊට පස්සේ දැන් අලුත් ප්‍රොමෝට් එකද මේක අපේ මේ වගේ මේක වේස්ලා තිබෙන මේ හැම්මාතකම කෑගල්ලේ දිස්ත්‍රික්. මමත් ඇදිගම. ඔව් ආශේ ආශේ. ඔව් ඉස්සේ ඉස්සේ. කොහොමද ගේ කරන බතුම ජය වේවා. බොහොම ස්ටොරක්ස්. හරි ඉස්සේ සෝරි. මේ හරි එහෙනම් අපි බලමු මේ ආකාරයෙන් මේ අයිස්ක්‍රීම් වලට ගන්න මේ අර කප් කෝන් එකත් මේ ආකාරයෙන් නිෂ්පාදනයක් විතර වෙලා තිනවා. හරි. මේ මහිතවත් මේ රංජන් මහත්මයාගේ ස්ටෝල් එකක් තිබෙනවා පොඩක් අඳන්න. අයිබෝන ඔබතුමාට අයිබෝන අයිබෝන ඇයි කොයි හරි යාලා දෙන්නේ නැහැ විදලාම 30යි අපිට මොනවද පොන්න දෙන්නේ ඔයාට දෙන්න තියෙන අපි අලුත් එනර්ජි ඩ්‍රින්ක් එකක් හදුවා මේක කෙලිම කැපනේටඩ් එකක් ටර්බෝ කියලා යන්නේ මම අර කලින් වීඩියෝ කරනකොට මේක හදන්න අදහසක් තිබ්බා නමුත් අපි දැන් තමයි මොනවද ඔබගේ අදහස් තිබෙන්නේ අපි අලුත් කොහොමත් මේ ලෝකල් මාකට් එකට ප්‍රිසි ඩ්‍රින්ක් ටිකක් යනවා සාසප් එක තියෙන කටුවනෝද අපි හැමෝම දැන් ආදරය කරන කටුවනෝද ඔව් අනිවාර්යයෙන් කැමරින් එක තියෙනවා ඔව් ඒ සෙට් එකම අපි යන්න හදන ලෝකල් මාකට් එක ඊට අමතරව අපි එනර්ජි ඩ්‍රින්ක් එකක් තියෙනවා මේක
අපි ගොඩක් එන්නේ කැෆේන් කෙමිකල්නේ. මේක 50-50. අපේ සාසප් ටැමරින් ලයිම් ඔක්කොම එකක් තියෙනවා. එකත් එක්ක 50-50 කැපනේටඩ් දැන් නැචරල් මික්ස් එකක් එන්නේ. ඉතින් ෆස්ට් ටයිම් ඉතින් ලංකාවේ. ඔව්. නැචරල් එකක් ආයි. ටේස්ට් එක තමයි අනිවාර්යෙන් ඔයාලට ටේස්ට් එකක් බලන්න පුළුවන්. ගන්න මේ මාතයට මනාලද? හරි ඒ වගේ මම ඉතාලම අගේ කරනවා. ඔබගේ දැන් ආයතනයේ තනමණ්ඩල ප්‍රදේශයේ දියුණුවෙන් පත් වෙලා තිබෙනවාද? අපිට මේ වයින් එක ගැන සම්ඳීමක් ගන්න පුළුවන්. රයිට්. මේක අපි මන ඔයාලා දන්නේ නැති අපි ගේපාරක් තියෙන්නේ මේ මේ. ඔව් තිබුණා. සාසප් වයින් එක අපි දැන් මේක ලයිසන්ස් එකට හම්බුණා. ආහා ජය වේවා. ඉතින් ඒකත් එක්ක ඉතින් අපි ඉස්සරහට ට්‍රේඩින් කරන්න බලාපොරොත්තුක් ඉන්නවා. ඉතින් දැනට අපිට මන මැනිෆැක්චර් ලයිසන්ස් එක හම්බෙලා තියෙනවා. ඉතින් ඒ වගේ ලයිසන්ස් ගන්න අමාරුද නව නිර්මාණ කරුවන්ට ඒව ඉදිරියට එන අමාරුද? මේවා තියෙන ඉතින් ලංකාවේ ඉතින් රජ ආයතන සපෝටිව් නැතුව නෙමෙයි. නමුත් ඉතින් ඒකට හරියට හරි ප්‍රොපෝසල් එකක් දුන්නොත් කරන්න පුළුවන්. මේක ටික කාලයක් ගියා. අපි අවුරුද්දක් දෙකක් වගේ ගියා. නමුත් අවුරුද්දක් දෙකක් අපි අතෑරියේ නැහැ. වැඩි කරගත්තා. ඉතින් ඒ ප්‍රොපෝසල් එක හරි වෙන්නවද නිකම් ගියාට ඉතින් ගන්න බෑ. අන්න හරි. මම මෙතුමාගෙන් දැක විශේෂ කාරණාවක් තමයි මෙතුමා නෙව ගියා අපනා අතාරින්න ලෑස්ති නැහැ. අතෑරන මිනිස්සුත් අරගෙන යන්න පුළුවන් මිනිස්සෙක් දැක්ක මම. ඒ තමයි මේ හිතවත් මා හිතවත් නංචන් මම. ඔබතුමාගේ නිෂ්පාදන කොහොමද දැන් ලෝපුරාම ගිහින් තිබෙන්නේ? දැන් හොඳයි. අපි අතන ඕගනික් ටික යනවා. මේ ග්ලාස්පෝට් ලොක්කෝම ඕගනික් ටික යනවා. ග්ලාස්පෝට් ටික ඔක්කොම මේ ඔක්කොම ඕගනික්. මේ කෝල් ජැක් ජැක්වුඩ් එක සවසත් ඊට පස්සේ තැඹිලි. ඔව්. මෙතන තියෙනවා වෝටර්මෙලන්, රඹුටන්, බේර ඔක්කොම තියෙනවා. දියුල්. හ්ම්. දැන් මේවා දැක්කම පිටරට එන කට්ටිය බොන්න ආස හිතෙනවා. දැන් මට මෙතනින් බොන්න පුළුවන්. ඒගොල්ලන්ට කොහොමද බොන්න පුළුවන්? නෑ කටි අපි හැම අදාල් රටවලට දාලා තියෙනවා. ටික අපි දැන් ජර්මනි යනවා, නෙදර්ලන්ඩ්, ඕස්ට්‍රේලියා, න්ියුසීලන්ඩ්, චයිනා, USA අපි හිටානි ද යනවා. ඊට අමතරව ඉන්දියාව වගේ රටවල ඉන්දියාව තාම නෑ. නමුත් කවුරු හරි ඉන්නවා නම් බොහෝතර ජනතාවක් ඉන්නවා. ඔව් අපිට මෙහෙමයි. අපි බලන්නේ අපි ඩිරෙක්ට් යවනවා නෙමෙයි. ඒ කවුරු හරි ඉන්ට්‍රස්ට් එකක් කෙනෙක් ඉන්නවා නම් අපිත් කතා කරලා කරගන්න පුළුවන්. මෙහෙ මෙහෙ කෑන් එකයි ඔක්කොම නිෂ්පාදනය කරලා හිට යවනවා. හිට යවනවා. හරි බොහොම සතුටුයි. බොහොම සතුටුයි. අපි බොමුද ටික. මේක බලන්න උදව කඩලා නම් බොන්න. හා රයිට් හරි. කොහොමද කියලා බලන්න කියන්න. හරි. හරි. බලලි කමෙන්ට් එකක් දාගන්න. කැප්සිලෝන ආයතනය දෙයක් කරොත් ආයෙගෙන අපහැදිලිතාවක් නැහැ. මොකද මේ තරුණ මහත්මයා මේ ආපු ගමන් මග මම මුල් ඉඳලම අධ්‍යයනය කරලා තිබෙනවා. වෝල්ෆ් ක්ලැසික්. ක්ලැසික්. ඒ ශක්තිය හොඳටම මට තේරෙනවා. ඇත්තට මම ගොඩාක් ගොඩාක් මේ ඇවිදලා ආවේ. ඉතාලම අගේ කරන ඔබගේ නිෂ්පාදන ජයෙන් ජය වේවා. ඔය බිබී යන්න ජය වේවා. කට්ටිය පෙන්න යන්නේ නේද? හරි අනිවාර්යෙන්ම.